හෙලෝ. මම දැන් ඉන්නේ ගම්පොළ. ගම්පොළට මිදි ඉස්සලා වැස්සන් අපි ගෙනාපු ආධාර ටික මේ තැනක තියලා මිනිස්සුන්ට ඉතින් උදව් කරා, කරන්න පුළුවන් උපරිම දේ තමත් කරනවා. දැන් තෙමිලා ඉන්නවා. ඔහොම තමයි ඉතින් මේ පැත්තේ ඉතින් මෙහෙ එන අය මං හිතන්නේ වීඩියෝ කරන්න එපා කියලා මං නම් හිතන්නේ, මොකද අපිට එච්චර මනුස්සකමක් තියෙනවනේ. ආවා කරන්න පුළුවන් උපරිම දේ කරා, ඉස්සරහට ඇවිල්ලා කරන්න පුළුවන් උපරිම දේ කරනවා, පුළුවන් සපෝට් එක දෙනවා. මෙච්චර දවසක් දවස් හතරක් පහක් දැන් කොල්ලෝ ගල කොල්ලෝ කෙල්ලෝ ටික එකතු වෙලා ගමක් ගමක් ගහන ගිහින් එකතු කරපු මේ ආධාර ටික තමයි මේ ගෙනලා තියෙන්නේ. මේ දැන් ගම්පොළට ගෙනල්ලා මේ තැනක මේ මෙතන මේ දැන් තියලා තියෙන්නේ. මෙතන ඉඳන් තමයි කැබ් වල අපේ මය ගෙනිහින් ඒ ගම් වලට ගිහිල්ලා බාර දෙන්න හදන් ඉන්නේ. මෙහෙම තමයි දැන්ට මෙහෙ ඇවිල්ලා ඉතින් අපි වැස්සට තෙමිලා පුළුවන් ඉතින් උපරිම සපෝට් එක දුන්නා. මං නම් කියන්නේ ඉතින් මෙහෙ එන කට්ටිය ගියාට මෙහෙ තියෙන දේවල් වීඩියෝ කරන්න එපා, මොකද ඒ තරම් අවුල්. ඒ නිසා අපි ඒ දේවල් මේකට දාන්නේ නෑ. අපි ගෙනාපු දේවල් ටික තමයි මේ.